Open AI කියන්නේ US based company එකක් මේගොල්ලොන්ගේ job එක තමයි මේක artificial intelligence research කරන lab එකක් විදිහට හඳුන්වන්නත් පුළුවන්. සෑම් ඇල්ට්මන් තමයි CEO. ලුතින් ක්‍රිප්ටෝ කරන්සි මාකට් එකට අලුත් තොරණ එකක් තමයි වාක් කියන්නේ. සෑම් ඇල්ට්මන් open AI ප්‍රමුඛ මේ network එක අලුත් world coin කියන නමින් ඕකන එකක් රිලීස් කරා මේ ඔටෝමැටික් අවైలබල්. එතකොට විශේෂයෙන්ම වර්ල්ඩ් කොයින් ප්‍රොජෙක්ට් එක හරහා සිද්ධ වෙන්නේ මේගොල්ලන්ගේ මින් ඔෆරින් එක තමයි කෙනෙක් මේ කොහොමද ඒක කියන්නේ ඒක අපි මේක ඩිජිටල් පාස්පෝර්ට් එකක් කිව්වොත් හරි මේ ඩිජිටල් පාස්පෝර්ට් එකෙන් කරන්නේ මේ පාස්පෝර්ට් හෝල්ඩර් ඇත්තටම හියුමන් නැත්නම් රියල් මිනිස්සෙක්ද නැත්නම් බොට් කෙනෙක්ද කියන එක තහවුරු කිරීමක් කරන්නේ. ඒ කියන්නේ බොට් කෙනෙක් නෙවෙයි මේ රියල් මිනිස්සෙක් කියන එක තමයි තහවුරු කරන්නේ. ඒ ඩිජිටල් ස්කෑනින් ප්‍රොසෙස් එකක් හරහා තමයි වෙරිෆිකේෂන් එක ගන්නෙ. එතකොට ඒක තමයි ඒගොල්ලන්ගේ මේන් ඔෆරින් එක. එතකොට නෙට්වර්ක් ටෝකන් එක තමයි WLD කියන්නේ. ඉතින් මේක ක්‍රිප්ටෝ ස්පේස් එකට ආපු අලුත් ප්‍රොජෙක්ට් එකක් ලොන්ච් වුණත් එකම ප්‍රයිස් එක පම්ප් වුණා. ඊට පස්සේ ඩික්ලයින් වුණා. දැන් රිකවර් වෙමින් තියෙනවා. මේ තියෙන Binance එකේ WLD USDT chart එක price එක වර පේනවා 3 ගණන් වලට ගිහලා drop වුණා $2 හෝල් කරන බව පෙන්නනවා මින් $2 region එක. දැන් slight recovery එක යනවා. අපි මේක බලුවොත් මේ chart එක බලන්න මේ chart එකේ පේන්නේ ඒකමයි. මේ chart එකේ පේන එකමයි මේ futures chart එක. මේක විශේෂ තමයි මේකේ buy entry එකක් මම share කරා Patreon group එකට. එතකොට මේක තමයි ඒ buy entry එක මේ වෙනකොට අපේ profit target පැත්තට යන්න පටන් ගත්ත සෑහෙන වෙලාවක consolidation එකකින් පස්සේ මම හිතන්නේ අපි මේ trade එකට enter උනේ මීට විනාඩි 45කට කලින් මෙන්න මේ කැන්ඩල් තුනම consolidate වුණා. ඒ consolidation එකෙන් පස්සේ දැන් price pump වෙන්න පටන් ගත්ත බව පේනවා. මෙන්න මේ කැන්ඩල් තුනම consolidate වුණා. හැබැයි අපි price එක ඊට යටින් අපේ stop එක තියෙන නිසා අපි protected. දැන් price එක අපේ පැත්තට යමින් තියෙන බව දැන් අපේ 1 to 1.5 profit target පැත්තට යන්න පටන් ගත්තා. ඉතින් මේකේ ඕන දෙයක් වෙන්න පුළුවන්. profit වෙන්න පුළුවන්, loss වෙන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. අපිට කරන්න තියෙන දේ කළා අපි නිහඬව බලන් ඉන්න එක තමයි කරන්නේ. ඉතින් මේක තමයි ඔය කියන WLD ටෝකන් එක සෑම් ඇල්ට්මන් ලොන්ච් කරපු. ඉතින් මේ ප්‍රයිස් එක ඩ්‍රොප් වීමට දවස් දෙක සාමාන්‍ය හෝල් නම්බර් එකක් නිසා ඕන ක්‍රිප්ටෝ එකක් එවැනි මේජර් හෝල් නම්බර් එකකට ඩ්‍රොප් වුණාම සපෝට් එකක් විදියට ගෑනෙනවා. ඒක බලලා තමයි මම මේ එන්ට්‍රි එක ගත්තේ. ඉතින් ඔයත් ඉන්ට්‍රෙස්ටඩ් නම් ඩේ ට්‍රේඩ් කරන්න ක්‍රිප්ටෝ ජොයින් වෙන්න ලින්ක් එක තියෙනවා YouTube වීඩියෝ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ. Patreon කියලා Patreon හරහා ජොයින් වෙන්න පුළුවන්. ජොයින් වෙලා මේ ගෲප් එකත් එක්ක අපේ දෙන්නම ෂෙයා කරන්න. මගේ about 10 year real day trading live day trading experience එක ෂෙයා කරන්න tips tricks දැනගන්න ඔයාලට සම්බන්ධ වෙන්න පුළුවන්. මේ මොහොතේ ක්‍රිප්ටෝ මාකට් එකේ තත්ත්වය බැලුවොත් overall 0.5 down profit 2.55 down. ඉතින් බදාද වෙනකන් තව ඩවුන් වෙන්න ඉඩ තියෙනවා. නැත්නම් සිඩ් වෙන්න තියෙනවා. මාකට් එක පම්ප් වෙන්න හේතුවක් නැහැ. රේට් ඩිසිෂන් එක එන්න කලින් වගේම මාකට් කැප් එක ග්ලෝබල් 1.17 ට්‍රිලියන් දක්වා ඩ්‍රොප් වුණ සඳහන්. අද සයිට් වොලියුම් එක වෙනවා. ඊයේ අවස්ට්‍රේලියාද බියන 35ක් ට්‍රේඩ් බව පේන තියෙනවා. අද කොයින් මාකට් කැප් එක. ඔයාලා ආසම නිවුස් එකක් ගැනයි මේ වාර්තාව. මේක පත්තරේ මීඩියා වල ගිය වාර්තාවක් නෙමෙයි. මේ charts දෙකක් මම පෙන්නන්නේ. මේ charts දෙක ඔයාලා කැමති වේවි බලන්න. මේ ඇවිල්ලා Bitcoin dominance chart එක මේ පේන්නේ daily. Bitcoin dominance එක reach කරා trading view එකට අනුව 50 almost 52.18% reach කරා. ඒ reach කරපු දිනේ ඇවිල්ලා ජූනි 28 ගේ මාසේ අන්තිමට. දැන් මාසයක් වෙන්න ළඟයි. එතකොට පැහැදිලිවම ඩොමිනන්ස් ඩ්‍රොප් එකක් සිද්ධ වෙමින් තියෙනවා බිට්කොයින් වල. මේක ක්‍රිප්ටෝ වල වීක්නස් එකක් විදියට ගන්න එපා. මේක තමයි ක්‍රිප්ටෝ මූව් වෙන ක්‍රමය. ඉස්සෙල්ලාම බිට්කොයින් මූව් වෙනවා. ඊට පස්සේ ක්‍රිප්ටෝ එක්කෝ සයිඩ්වේස් මූව් එකකට නැත්නම් ස්ලයිඩ් ප්‍රයිස් ඩික්ලයින් එකකට යනවා. රයිට්. මේක පියවර 1 පියවර දෙක තමයි මේක මේ ඇවිල්ලා ඊතරියම් බිට්කොයින් chart එක. ඊතරියම් බිට්කොයින් chart එක බිට්කොයින් ඩොමිනන්ස් එක ඩ්‍රොප් වෙද්දී ඊතරියම් ප්‍රයිස් එක බිට්කොයින් වලට සාපේක්ෂව වෙනවා. එතකොට මම කිව්වා වගේම පේනවා මේ මම කලින් දාපු ලයින් එකක් ඔයාලට පේනවා නම් මෙන්න මේක මම එදා කිව්වා මේක තමයි අපිට අවශ්‍ය කියලා.
ඒක දැන් ඒ ආකාරයට මෙන්න මේක ඒක ඒ ආකාරයටම සිද්ධ වෙමින් තියෙන බව පේනවා. ඔයාලට ඒ කියන්නේ Bitcoin price එක consolidation එකක නැත්නම් slight weakness එකක තියෙනකොට Ethereum Bitcoin වලට සාපේක්ෂව recover වෙනවා. මේක ඉතාම වැදගත් altcoin season එකකට. මේ altcoin season එකක ආරම්භයේද මේ සිද්ධ වෙමින් තියෙන්නේ. මම හිතනවා ඒක වෙන්නත් පුළුවනි කියලා Bitcoin consolidation එකකට යනකොට Ethereum pump වෙන්න ගත්තොත් ඊළඟ step එක large cap crypto tokens major top 15 top 20 top 25 වල තියෙන major projects ඊට පස්සේ small cap medium cap crypto tokens pump වෙන්න ගන්න. මේ වාර්තාවෙත් කියවෙන්නේ එවැනි altcoin season එකක්. නමුත් මේ මම කියපු analysis එක නෙමෙයි මෙතන කරන්නේ. මෙතන ඒගොල්ලෝ කියන්නේ altcoin season signal in institutional funds. ඒක Bitcoin වලට Bitcoin related traded ඩස්වලට ආපු මුදල් institution සල්ලි මේකට අඩුවෙමින් දෙනවා. විම Ethereum වලට සල්ලි වැඩිමින් දෙන බව තමයි institutional money institutional funds Bitcoin වලට එන funds වල slow වීමකුයි Ethereum වලට එන funds වල slight increase එකකුයි සිද්ධ වෙමින් තියෙන බව. ඒතකොට මේ institutional money. ඒතකොට පැහැදිලිව අපිට පේනවා Bitcoin වලින් සල්ලි යම් ප්‍රමාණයකට Ethereum වලට දැන් එන්න පටන් ගත් බව. මේකත් altcoin season එකක signal එකක්. ඕනවට වැඩි interested වෙන්නත් එපා බලාපොරොත්තු තියාගන්නත් එපා. අපි බලමු මේක මේ season එක play වෙන්නේ කොහොමද කියලා. නමුත් technically Bitcoin මේ වෙනකොට මේ අවුරුද්ද ඇතුළත 2x price එක gain එකකට ගිහිල්ලා තියෙනවා 15500 ඉඳලා 31000 දක්වා ඇවිත් තියෙනවා. එතකොට ඒක හොඳ price increase එකක්. එතනින් පස්සේ altcoin එතනින් පස්සේ අතන Ethereum price pump එකක් වුණා තමයි. නමුත් ඊළඟට Bitcoin slow වෙනකොට Ethereum වේගෙන් යන්න ගන්නවා. ඊට පස්සේ altcoin එනවා. ඒක මේ පේන්නේ තවත් ඒකට signal එකක්. ByBit CEO Benzo crypto සම්බන්ධයෙන් කියන කතාව regulatorsලා crypto opportunity එකක් විදිහට ගන්නවා මිසක් crisis එකක් විදිහට නොගන්නා බව තමයි බෙන්සෝගේ අදහස. මේක ඇමරිකාවේ නෙමෙයි මෙයා කියන්නේ globally. ඇමරිකාවේ දැන් ගැරි කින්ස්ලර්ගේ පැත්තෙන් බලපුවම මේක කතාව අනිත් පැත්ත ඇත්ත කතාව. නමුත් globally බලපුවම හොංකොං සිංගප්පූර් දුබයි වෙනත් crypto regions වල බලපුවම ඒගොල්ලන් මේක crisis එකක් විදිහට නෙමෙයි amazing opportunity එකක් විදිහට ගන්න බව පැහැදිලිව පේන්න තියෙනවා. ඒකෙත් price එකේ drop වීමක් සිද්ධ වෙනවා 24300 area එක හොයාගෙන Bitcoin යන tendency එකක් තියෙන බව තමයි පේන්න තියෙන්නේ 24300 region එක liquidity area එකක් බව පේන තියෙනවා institutional investors ලා price එක ඔය 25000 region එකට එන්න ගොඩක් දුරට ඉඩ හරින බව පේන තියෙනවා. වගේම SEC Ripple නඩුවෙන් ආපු තීන්දුව ගැරි ගින්ස්ලර් challenge කරන්න යන එක නිසා යම් uncertainty එකක් market එකේ create වුණා. ඒ create වීම නිසා prices short term drop වෙනවා. ඒ වගේම මේ සතියේ news ටික එන්න තියෙන නිසා FOMC rate decision එක ප්‍රමුඛ. ඒ news නිසා market එකේ යම් drop වීමක් සිද්ධ වෙනවා. ඒ වගේම 15500 ඉඳලා 31000 වෙනකම් ride කරපු investors ලා profit ගැනීම සිද්ධ වෙනවා. ඒකත් තවත් හේතුවක් price එක drop වෙන්න. ඉතින් මේ price drop වීම අපේක්ෂිත drop වීමක් කියන එකයි මගේ හැඟීම. ඒ වගේම Ethereum pump එකත් ඊළඟ step එක බව පේන්න තියෙනවා. ඉතින් බලමු. hopefully මේ සතියේ මේ තොරතුරුත් එක්ක market එකට කොයි විදිහට investors ලා react කරාවිද කියන කාරණේ. මේ chart එකත් වැදගත් වෙනවා crypto වල move සම්බන්ධයෙන් idea එකක් ගන්න Bitcoin price එක වැටෙන මේක තින කිපේ USDT dominance එකේ slight යලමක් වෙන තියෙනවා මේක සාමාන්‍යයෙන් crypto වැටෙනවා නම් මේ වගේ slight consolidation යන්නේ massive pump එකක් සිද්ධ විය යුතුයි මේ දිනේ අරනකොට බැලුවොත් මේ ඊතුරු ටික පුංචි range එකක මේ දවස් ගණනාවක් sideways යන බවක් තමයි පේන තියෙන අද දවස් අරනකොට මේකනොත් පේනවා අතරම සල්ලි investors crypto වල ඉඳලා stable coin වලට switch කරනවට වඩා සිද්ධ වෙන්නේ සල්ලි bitcoin වල ඉඳලා ethereum වලට mainly right and altcoin වලට slightly change කරමින් තියෙන බව. එතකොට ඒක හොඳ sign එකක්. මේක bearish news එකක් නෙවෙයි බලපුවම පැහැදිලිවම මේක USDT පැත්තට සල්ලි එනවට වඩා Ethereum වලට සහ තෝරාගත් altcoin කීපයකට සල්ලි එන බවක් දක්නට ලැබෙනවා. ඒක හොඳ sign එකක්. නැතුව stable coin chart එක මෙන්න මේ වගේ parabolic ගියා නම්
ඒක ක්‍රිප්ටෝ සම්බන්ධයෙන් ඒ තරම් හොඳ තොරතුරක් නොවන බවයි මගේ හැඟීම. එන්න අනිත් වීඩියෝ එකේ තොරතුරු ටික බලමු.